එහෙම තේරුම් ගත්තත් මගේ අකමැත්තක් නෑ. තේරුම් ගන්න ඕනේ. නෑ නෑ. ඔයා කියන්නේ එහෙම එකක් නෙමෙයි නේද කියන්නේ. අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට සහාය දීමකට බැඳිලා නැහැ. ඒ ගැන නෙමෙයි ඔය කියන්නේ. අනිවාර්යයෙන්ම ඓතිහාසිකවම රාජ්‍ය ඒකීභාවය සම්බන්ධව අපි හිටියේ ප්‍රතිපත්ති දෙකක. ඒක ඔන්නම් ආසන්න සටන් විරාමයේ ඉඳලා යුද්ධය අවසන් කිරීම දක්වා විග්‍රහ කරගන්න පුළුවන්. රාජ්‍ය සම්පත් පෞද්ගලික අංශය වෙත පැවරීම සම්බන්ධයෙන් අපි හිටියේ ප්‍රතිපත්ති දෙකක. ඒ නිසා අපි කියන්නේ මේක මෙයත් එක කරන්න බෑ කියන එකම නෙවෙයි. මේක තමයි අපේ ප්‍රතිපත්තිය. ඒ ප්‍රතිපත්තිය වඩා යහපත්ව ක්‍රියාත්මක කළ හැක්කේ පොහොට්ටුවේ අපේක්ෂකෙක් ලවා කියලා. ඒ කියන්නේ ජනාධිපති රනිල් වික්‍රමසිංහත් එක්ක රට විකුණන එකයි, සම්පත් විකුණන එකයි, ඒකීය භාවය ආරක්ෂා කරන්න බෑ කියන එක නෙවෙයි. එහෙමයි. මට බෑ කියන එක නෙවෙයි. මට මේ ප්‍රෝග්‍රෑම් එක හොඳටම කරන්න පුළුවන් රොෂාන් එක්ක කිවීම තුල ඉතුරු 6 දෙනාගේම නම් ස්වභාවිකව නිෂේධනය වෙනවා. හැබැයි මගේ අරමුණ ඒ 4 දෙනා නිෂේධනය කිරීම නෙමෙයි රොෂාන්ව තෝරා ගැනීම. ඕගොල්ලෝ ඔයාගෙන් මම ප්‍රශ්නයක් අහන්නේ ඕගොල්ලොම කියපු එකක්. ඒක තමයි මම සරලව මම මේ අහන්නේ. රට විකුණන එකයි. හරි. හරිද? හරි. ඒකීය භාවයයි රකින්න වත්මන් අනුප්‍රාප්ත ජනාධිපතිතුමාත් එක්ක බෑ. ඒ නිසා අපි යාට සහය දෙන්නේ නැහැ. අපි පොහොට්ටු අපේක්ෂකෙක් දානවා. ඕකේ ලියලා තියෙන වාක්‍ය මං කටපාඩමින් කියන්නම්. රාජ්‍ය සම්පත්වල හිමිකාරීත්වය අත්නෝමතික ලෙස අත්හැරීමට විරුද්ධව. මම කියන්නම් ඒක. ඔව්. අප මෞබිමේ ඒකීය භාවය ආරක්ෂා කිරීම ජාතික සම්පත්වල රාජ්‍ය හිමිකාරීත්වය අත්නෝමතික ලෙස අනතුරෙහි හෙලීමට එරෙහිවීම. ඔව්. එතකොට මේ දෙක ජනාධිපතිතුමා කරනවා. ඒ නිසා පියාට සහය දෙන්නේ නැහැ කියන එක නෙවෙයිද මේ කියන්නේ? ඔබ එහෙම තේරුම් ගත්තාත් මගේ අකමැත්තක් නැහැ. තේරුම් ගන්න ඕනේ. ඔයා කියන්නේ එහෙම එකක් නෙවෙයි නේද කියන්නේ? මම කියන්නේ ඔබ එහෙම තේරුම් ගත්තාත් මගේ අකමැත්තක් නැහැ. අපි කියන්නේ මෙය වඩා යහපත්ව ක්‍රියාත්මක කළ හැක්කේ පොහොට්ටුවේ අපේක්ෂකෙක් ලවා පමණයි. ඔබතුමා පොහොට්ටුවේ මාංශ ප්‍රකාශක. ඔව්. මං දන්නේ නැති නිසා මට තේරුම් කරලා දෙන්න. මොකද්ද? මම තේරුම් අරන් තියෙන්නේ. හරි. මේ ඕගොල්ලෝ පත් කළ අනුප්‍රාප්ත ජනාධිපතිවරයාට. හරි. පොහොට්ටුවෙන් ජනාධිපති සහය දෙන්නේ නැහැ ඊළඟ ජනාධිපතිවරණයට. මොකද එයා ඒකීය භාවය ආරක්ෂා කරන්නෙත් නැහැ, රාජ්‍ය සම්පත් විකුණන එක නවත්තන්නෙත් නැහැ. මම වැරදිද? අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට සහය දීමකට බැඳිලා නැහැ. ඒ ගැන නෙමෙයි ඔය කියන්නේ. ඕක නෙවෙයිනේ මම අහන්නේ. මං අහන්නේ. අපි රැස්නේ පොහොට්ටුවේ ජනාධිපති අපේක්ෂක. මම අහන්නේ මේ කියන එකේ තේරුම. නැහැ. අපි රැස්ුනේවත් ඔය ලිපිය ලියන්නේවත් රනිල් වික්‍රමසිංහව ආරක්ෂා කරනවා ප්‍රතිකාර කරන්නත් නෙමෙයි. මන්ත්‍රීතුමා දැන් කැබිනට් මණ්ඩලයේ මේ වෙනකොට කවුද බහුතරයේ කාගේ පක්ෂද? පොහොට්ටුවේ. කණිජ තෙල් සංස්ථාව කෑලි තුනකට කඩලා විකුණන්න ගිය වෙලාවේ කැබිනට් පත්‍රිකාව ගෙනාවේ කවුද? කංචන විජේසේකර ඇමතුමා. කවුද ඒකට අතිස්සුවේ? කැබිනට් එක ඇතුලේ. කැබිනට් එක ඇතුලේ පොහොට්ටුවේ සමාජිකයෝ බහුතරයක් ඉන්නවා, පොහොට්ටුවේ නොවන සමාජිකයෝත් ඉන්නවා. නමුත් ඔබට පේනවා මේ දේශපාලන තත්ත්වය විධායක ජනාධිපතිවරයා ලෙස ගෝඨාභය මහත්තයා ඉවත්. කංචන ඇමතුමාට කැබිනට් ඇමතුරක් ගන්න කිව්වේ කවුද? ගෝඨාභය මහත්තයා තමයි ඔබට කැබිනට් ඇමතිකම දුන්නේ. දැන් ඔබතුමාලගේ මූලික ප්‍රතිපත්ති ප්‍රකාශ වුණා කියලා තිබෙන්නේ නෑනේ. මොකක්ද? රාජ්‍ය සම්පත් විකුණනවා කියලා. රාජ්‍ය සම්පත් ප්‍රතිව්‍යුහගතකරණය කිරීම සම්බන්ධයෙන් යම් සංකල්පයක් තියෙනවා. අපි කියන්නේ සර්ව සම්පූර්ණයෙන්ම රාජ්‍ය සම්පත් රාජ්‍ය ව්‍යවසායකත්වයන් කළමනාකරණය කිරීම පිළිබඳ විරෝධතාවයක් නෙවෙයි. එතකොට මේ කරපු එක මේ කරපු එකත් එකඟද ඔබතුමා? එකඟත් වෙන්න අතිශය කැමති පරිදි එකඟත යුතු කාරණා කීපයක් තියෙනවා. එකක් තමයි ඒ ආයතනගත සේවකයාගේ රැකියාවේ සුරක්ෂිතභාවය පිළිබඳ අපිට කල්පනා කරන්න වෙනවා. ඒ වගේම අපි මූලික ප්‍රතිපත්ති තුනක් විශ්වාස කරනවා. මේතුමා පොහොට්ටුවේ වෘත්තීය සමිතියේ ප්‍රධානියා මාස කීයක් වැඩ තහනම් කළද තිබ්බද ඔය කැබිනට් පත්‍රිකාවේ? මේ ආණ්ඩුවත් තහනම් කළා, යහපාලන ආණ්ඩුවත් තහනම් කළා. ඔබතුමාලගේ වෘත්තීය ඔබතුමාලගේ ඇමතිවරයා කැබිනට් පේපර් එක දැම්මට පස්සේ ඔබතුමාලගේ වෘත්තීය සමිතියේ සභාපති කොච්චර තහනම් කළේ? මෙන්න අපි සටන් කළා. අපි ඒක ඊයේ දේශපාලන මණ්ඩලයේදී ඒ සහෝදරව ප්‍රශ්නයක් අහනවා.